පන්සල පුරවාගෙන මහ පිරිසක් මෙහි ඇදෙනවා. අම්මා මුත්තා කාලේ දැක නැති තොරණක් අද දකිනවා. සුමති මෙහෙ මොකද්ද යකෝ අර කරලා තියෙන අලුගෙත්තරු වැඩේ ඈ බලපි අරක තොරණක්ද කියලා. ඒක ලස්සනට තියෙන්නේ මිනිස්සු වුණත් මොකුත් මල්ලි මේ නායක හාමුදුරුවන්ටයි මේ ගමේ දායක සභාවටයි මේ ලොකු අයියටයි මේ ගමේ එකෙක් හරි වචනයක් හරි කියලා දුවොත් තමා මං තෝ ගැන බලාගන්න හරිද? හරි හරි ලොකු අය බය නැති ලස්සනට වැඩේ වෙලා. තෝව ගහනවල තොරණේ උඩ කොටු ඈ. හරිද? තොරණක් දේ දොරේ හැටි හූ මචං හූ. මල්ලි පටන් ගනි මොන හරි කියහන් බං. මොකද්ද බං පළවෙනි කොටුවේ? ඇයි? මොකුත් නෑනේ. ඇයි අර ඒක මොකක් වගේද උඹට පේන්නේ? හිස්නේ තනිකර. හිස්කම තමයි හිස්කම සහ තනිකම ඒකේ තියෙන්නේ. කියපන් මොනවා හරි කවිය.